මේ තියෙන්නේ iPhone 17 Pro Max එකක්. එහෙමද? නෑ, මේ ඇවිල්ලා iPhone 15 Pro Max එකක්. ඉතින් කොහොමද මේ 17 Pro Max එකක් වුනේ? ඉතින් මේ ඇවිල්ලා මෙන්න මේකට තමයි අපි කියන්නේ iPhone convertible casing කියලා. ඉතින් මම මේ 15 Pro Max එක 17 Pro Max එකක් කරේ මෙන්න මේ convertible casing එක හරහා. මේ තියෙන්නේ ඉතින් මෙන්න මේක අපිට වෙළඳපොලේ ගන්න පුළුවන්. ඔයාගේ ෆෝන් එකේ මොඩල් එක මොකද්ද? අන්න ඒ මොඩල් එකත් එක්ක ඔයාට මෙන්න මේ වගේ convertible casing එකක් ගන්න පුළුවන් වෙළඳපොලේ ගොඩක් තැන් වලින්. ඉතින් ඇයි අපි මේ convertible casing එකක් ගන්නෙ? ඉතින් ඇත්ත ෆෝන් එකේ තියන් ඉන්න පුළුවන් නේ. ඉතින් ඔයා හිතන්නකෝ ඔයා ගාව තියෙන 15 Pro Max එකක්. ඒ දැන් ගත්තහම සාමාන්‍ය එළියේ ගොඩක් අප්ඩේට් කෙනෙක් නෑ ඔයාලා දන්නේ නැති iPhone lovers ලා 17 Pro Max එක තමයි iPhone ලගේ ලිස්ට් එකේ උඩින්ම තියෙන්නේ. ඉතින් ඔයාත් කැමති iPhone 17 Pro Max එකක් ගන්න. නමුත් ඔයා ගාව මේ වෙලේ 15 Pro Max එකක් තියෙන්නේ. ඒකට වියදම් කරන්න තරම් සල්ලි නෑ. එහෙම නැත්තම් ඔයා ගාව මේක අරගෙන වැඩි කාලයක් නැති හින්දා දැම්ම 17 Pro Max එකට අප්ග්‍රේඩ් වෙන්න බෑ. නමුත් ඔයාට 17 Pro Max එකක් වෙන්න ඕන නම් ඔයා ගාව 12 Pro Max එකක් තිබ්බත් 13 Pro Max එකක් වුණත් 15 Pro Max එකක් වුණත් මේ වගේ ඔයාගේ ඒ කියන්නේ iPhone series එකේ මොන ෆෝන් එක තිබ්බත් ඔයාට පුළුවන් 17 Pro Max එකට අප්ග්‍රේඩ් වෙන්න. ඒකට ගන්න තියෙන්නේ මෙන්න මේ වගේ කන්වර්ටිබල් කේසින් එකක්. ඉතින් මේ වෙනකොට ගොඩක් දුරට ඔයාගේ පැත්තෙත් ෂොප් වලට ඇවිල්ලා තියෙන්නේ. මේක සාමාන්‍ය රුපියල් 3000ක් වගේ වෙන්නේ. ඊට අඩුවක් තියෙනවා වැඩි වෙලත් තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් ඔයාට රුපියල් 2000කට වගේ මේක මිලදී ගන්න ඕන නම් AliExpress වගේ වෙබ්සයිට් එක පොඩ්ඩක් try කරලා බලන්න ඔයාට මේක හොයාගන්න පුළුවන්. ඉතින් මතක ඇතුව ඔයාගේ ෆෝන් එකේ මොඩල් එකට හරියන එකම අනිවාර්යෙන් සිලෙක්ට් කරගන්න ඕන. ඉතින් වීඩියෝ එක නම් අනිවාර්යෙන් වීඩියෝ එක ලයික් එකක් දාන්න. ඉතින් මේ වගේ තාක්ෂණික දේවල් දැනගන්න හේෂාන් ටෙක්නික් 2.0 subscribe කරලා තියාගන්න.